දෙනා සාදරයෙන් පිළිගන්නවා පහින්දු YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අපේ channel එක බලන තවත් සහෝදරයෙක් තමයි විසුක කියලා මල්ලි කෙනෙක්. ඉතින් එයා මගේ ෆෝන් නම්බර් එකට මැසේජ් එකක් දාලා තිබ්බා. එයාට පස්සේ අප්ඩේට් කරගෙන ඉස්සරහට යන්න පුළුවන් જાති බිල්ඩ් එකක කොටේෂන් එකක් හදලා ඕනි කියලා. ඉතින් එයා ඒකට එයාගේ තෝරගත්ත පාර්ට්ස් එහෙමත් මට ඒවලා තිබ්බා. මේ දේවල් ටික යාට මේ විදිහේ ගණන් ප්‍රයිස් රේන්ජ් එක මොන වගේද කියලා බලන්නත් එක්ක වීඩියෝ එකක් හදන්න කියලා. රයිට් ඉතින් අද බලමු විසුක මල්ලිගේ PC එකට තෝරගත්ත දේවල්. ඉතින් මේක කියන්න ඕනේ අපි මේකෙදි විශේෂ දේවල් කීපයක් තෝරගන්නවා සහ මේකෙදි අපි ග්‍රැෆික් කාඩ් එක තෝරගන්න නැහැ. ප්‍රධාන හේතුව තමයි මේකෙදි ග්‍රැෆික් කාඩ් එක දැන් තෝරගන්න නැහැ. නමුත් පස්සේ තමයි ග්‍රැෆික් කාඩ් එක අප්ඩේට් කරන්නේ යන් එන වීඩියෝ එකට. රයිට් ඉතින් මේ මල්ලිගේ මේන්ලි CPU එක උනේ ඔන්බෝඩ් ග්‍රැෆික් තියෙන CPU එකක්. මොකද මෙයා දැන් VGA කාඩ් යූස් කරන්නේ නැති හින්දා පස්සේ යූස් කරන හින්දා එයාට ඕනේ කිව්වා AMD Ryzen 3400G කියන CPU එක. ඉතින් මේ CPU ටික හොයාගන්න මේ දවස්වල නම් ටික අඩුයි. ඉතින් මම මේ CPU එක තනියෙන් ගන්න ඕන කඩෙන් ඊට අදාළ මදර්බෝඩ් එකත් ඒ කඩෙන් මිල්දී ගන්න ඕන ගොඩක්ම හොඳයි. මොකද CPU එකක් සාමාන්‍ය සෙපරේට් දෙන්නේ නැහැ මේ වෙද්දි. ඉතින් මේ CPU මේ විදිහට රුපියල් 35500ක් එනවා. මේ CPU එක ගැන කතා කරද්දී මේක ඉතින් Ryzen CPU එකක්. ඉතින් Ryzen 5 3400G කියන CPU එක. ඉතින් මේකදී ඔයගොල්ලන්ට RX 11 වේග ග්‍රැෆික් හම්බ වෙනවා. ඊට අමතරව කෝඩ් සරයි ට්‍රෙඩ් සටට අමතරව GPU එකට වෙනම කෝස් ටිකක් වෙනම ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. මේ AMD CPU එකේ විශේෂත්වය. ඉතින් මේක DDR4 memory type එක. ඉතින් ඔය විස්තර ටික ඔයගොල්ලන්ට ඉතින් මේ CPU එකේ බලා ගන්න පුළුවන් අපිට මේ CPU එකෙන්. ඉතින් මේකදී ඔයාලට ස්ටොක් කූලර් එකක් මේ CPU එකත් එක්ක හම්බ වෙනවා. ඉතින් මේක තමයි සාමාන්‍ය ටිකක් හෙවි වර්ක්ස් කරන කෙනෙක්ට යන්න තියෙන බජට්ම CPU වලින් එකක්. Ryzen 3500 මේ 3400G කියන CPU එක. ඉතින් Ryzen 5 එකේ එන මෙන්න මේ G කාණ්ඩෙන් එන CPU තමයි අපිට ඔන්බෝඩ් ග්‍රැෆික් CPU තියෙන CPU විදිහට තෝරගන්න හම්බෙන්නේ. ඉතින් අපි මේකත් ඇඩ් කරගමු අපේ කොටේෂන් එකේ පළවෙනියට මුලින්ම. රයිට් ඉතින් මේක 37500ක් කියලා තියෙන. ඉතින් අනිත් තැන් වලත් එක්ක බලුවොත් එහෙනම් මේක සාමාන්‍යයෙන් 32000ක් වගේ එනවා ලංකාව ඇතුළත. රයිට් ඉතින් මේක මදර්බෝඩ් එක විදිහට මල්ලි ඔය තිබි මට B50ක් යට ඕනි කියලා දැනට තියෙන හොඳම එකක්. ඉතින් එයාට පස්සේ අප්ඩේට් එකකට මෙයා යන හින්දා මම ඉතින් මෙයාට රෙකමන්ඩ් කරන හොඳම මදර්බෝඩ් එක තමයි Gigabyte එක Gigabyte B450 Aorus කියන මොඩල් එක. සාමාන්‍ය Gigabyte normal මොඩල් එකකට මේ Aorus කියන මොඩල් එක ටිකක් ෆැසිලිටිස් වලින් වැඩි. ඒ වගේ තමයි ගාණත් අනිත් ඒවා වැඩි ටිකක් අඩුයි. ගෙවන ගානට හොඳ බජට් එකකට හම්බෙන මදර්බෝඩ් එක. මේක මොකද 28500 වගේ වෙන්නේ. බලමු ඉතින් මේ මදර්බෝඩ් එකේ ස්පෙસિෆිකේෂන් මොන වගේද කියලා. රයිට් ඉතින් මේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ පේනවා තමයි මේ මදර්බෝඩ් එක දකින්න හම්බෙන්නේ. නිකන් හරියට නිකන් ඊගල් කෙනෙක්ගේ මොඩල් එකක් Gigabyte Aorus මොඩල් එක. ඉතින් මේ මොඩල් එක ගැන කතා කරද්දී ඕගොල්ලෝ මේකේ RAM port 4ක් හම්බ වෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ ෆ්‍රොන්ට් පැනල් එකක් තමයි හම්බෙන්නේ ඔයගොල්ලන්ට. IO පැනල් එක වෙනකොට ඒක ප්‍රී මවුන්ට් කරලා දෙනවා මේ මදර්බෝඩ් එකේ. ඉතින් ඊට අමතරව ඔයගොල්ලෝ M.2 එකක් මවුන්ට් කරනවා නම් ඒකදී මේ මදර්බෝඩ් එකේ වෙනම heat sink එකක් එනවා. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලෝ පේන්නේ මේ RGB colors pattern එක මාරුවේ මාරුන්ට ඔයගොල්ලන්ගේ මදර්බෝඩ් එකේ RGB තියෙන හින්දා RGB colors මාරුවට පත් වෙනවා මම ලස්සන්ට. ඉතින් ඔය දේවල් එක්ක මේ මදර්බෝඩ් එක තමයි යන්න තියෙන බජට්ම මදර්බෝඩ් එක දෙන ෆැසිලිටිස් එක්ක. රයිට් ඉතින් මේ මදර්බෝඩ් ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති ස්පෙસિෆිකේෂන් කොහොමද කියලා. ගෙවන ගානට වැඩි වටිනාකමක් හම්බෙන මදර්බෝඩ් එකක් මේක. ඉතින් ඔය දේවල් එක්ක මේ මදර්බෝඩ් එක ලංකාවේ ඇතුළත මේ වෙද්දි රුපියල් 35000 නැත්නම් 28000ක් වගේ වෙනවා මේ වෙද්දි. ඉතින් RGB function 2.0 තමයි ඔයගොල්ලන්ට මෙතනදී හම්බෙන්නේ. RGB header එකකුත් මේක ඉන්ක්ලූඩ් කරලා මෙනවා. කිසි ප්‍රශ්න නැතුව ඔයගොල්ලන්ට ලස්සනට ලයිට් පවර් කරලා බලන්න පුළුවන් මේ මදර්බෝඩ් එකේ. රයිට් ඉතින් ඔය විදිහට දින ඊට අමතරව මේ මදර්බෝඩ් එකේ software ඉන්ක්ලූඩ් කරලා මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔය විදිහට තමයි මදර්බෝඩ් අපිට දකින්න හම්බෙන්නේ. ඉතින් අපි මේකත් ඇඩ් කරගමු 28000යි කියලා අපේ කොටේෂන් එකට. රයිට් එතකොට මේන්ලි අපේ මදර්බෝඩ් එකටයි CPU එකටයි දෙකටම ගිහිල්ලා තියෙන මේ විදි 59500ක්. ඉතින් ඊළඟ දේ උනේ මෙයාට 8GB තනි RAM stick එක තමයි ඕනි කිව්වේ. ඉතින් T-Force brand එකෙන් තමයි ඕනි. ඉතින් T-Force Vulcan brand එකේ top module එකෙන් RAM එක තමයි මම මෙයාට තෝරාගත්තේ. මොකද ඉතින් මේක තමයි යන්න තියෙන හොඳම RAM එක. ඉතින් T-Force වලින් තියෙන හොඳ සුපිරිම ගේමින් RAM එක තමයි මේක. ඉතින් මේක 11500ක් විතර මේ 8GB RAM එක. හැබැයි මේකේදී RGB නම් හම්බෙන්නේ නැහැ. හැබැයි ඉතින් ගෙවන ගානට වැඩි වටිනාකමක් හම්බෙනවා මේ RAM එකේදී. රයිට් ඉතින් ඊළඟ දේ තමයි ඉතින් මම ඔයගොල්ලන්ට කලින් කිව්වේ මේ මල්ලිට ඕනිකෝ එයාගේ CPU එක කූල් කරන්නත් එක හොඳ ලික්විඩ් කූලර් එකක්. හැබැයි මොකද මම දැන් පස්සේ PC එක අප්ඩේට් කරන හින්දා මෙයාට
මම නිර්දේශ කරන්නේ ඩුවල් ලික්විඩ් කූලර් මේ ජාතියේ 128 මිලිමීටර් ෆෑන් දෙකක් කියන එක. මොකද තනි සිංගල් ෆෑන් කෙනෙක් ගත්තොත් එහෙම මේකෙදි දැන් බැරි වෙලා හරි මෙයා Ryzen 5 තු Ryzen 7 එකක් වගේ දැම්මොත් එහෙම ටිකක් රත් වෙන වැඩි. ඒ වගේ වෙලාවට මේ වගේ කූලරයක් අනිවාර්යයෙන්ම ඕනින් ඔයාගේ මදර් බෝඩ් එකත් එක්ක කනෙක්ට් කරලා තියාගන්න. හොඳ කූලින් එකක් එක්කවට වැඩ කරන්න. ඉතින් මේ වගේ කූලරයක් මේ 12500ක් නම් මෙන්න මේ Sigotep brand එකේ Sigotop 240S කියන මේ මොඩල් එක. ඉතින් මේ මොඩල් එක තමයි ලංකාවේ ගන්න තියෙන අඩුම බ්‍රෑන්ඩ් එකකින් තියෙන එකම ලික්විඩ් කූලර් එක මම දන්න තරමේ. මේකත් මේ විදිහට 12500 13000ක තන මේ විදිහ ලංකාවේ ඇතුළත මේක. රයිට්. එතකොට 84000ක් වෙනවා මේ වෙද්දි අපි තෝරාගත්ත දේවල් වලට. රයිට්. ඉතින් ඊළඟ දේ තමයි මෙයාට ඕනික 2TB hard එක මෙයාගේ මේන්ලි ස්ටෝරේජ් ඩිවයිස් එක විදිහට යූස් කරන්න මෙයාගේ ෆිල්ම් ගේම්ස් ඒ වගේ දේවල් දාන්න. ඉතින් මේකෙදි Windows install කරන්න මේකට නෙමෙයි අපි M.2 NVMe එකක් ගන්නවා. ඉතින් මේ hard එක මේ වෙද්දි ලංකාව ඇතුළේ රුපියල් 13500 කරන මෙන්න මේ 2TB hard drive එක. රයිට්. ඉතින් අපි ඒක සෙට් කරගමු මේ බිල්ඩ් එකටම 13500 කියලා. ඉතින් අනිත් දේවල් ගැන කතා කරොත් අපේ මේන් ස්ටෝරේජ් එක වෙන්නේ සොරි මේක සෙකන්ඩරි ස්ටෝරේජ් එක. මේක අපේ මේන් ස්ටෝරේජ් එහෙම නැත්නම් අපේ බූට් ඩ්‍රයිව් එක වෙන්නේ මාස්ටර් බූට් ඩ්‍රයිව් එක වෙන්නේ මෙන්න මේ Adlink 256GB SSD NVMe එක තමයි වෙන්නේ මෙන්න මේක. ඉතින් මම Adlink එක තෝරගත්තා. මේක තමයි යන්න තියෙන බජට් එකකට යන්න තියෙන ගණන් අඩුම NVMe එක වෙළඳ පොලේ මේ විදි තියෙන. ඉතින් මේකත් අපි ඇඩ් කරගමු අපේ quotation එකට 11500යි නැත්නම් 11000යි කියලා. රයිට්. ඉතින් මේ විදිහ අපේ බිල්ඩ් එකේ 1,80,000ක් වියදම් වෙලා තිනවා අපි තෝරගත්ත බඩු වලට. ඉතින් ඊළඟට තෝරගන්න දේ තමයි අපේ කේසින් එක සහ පවර් සප්ලයි කියන මේ දෙක. ඉතින් කේසින් එකේ පවර් සප්ලයි අපි තෝරගමු මේ දැන්. ඉතින් අපිට මෙතෙන්දී යන්න සිද්ධ වෙනවා පවර් සප්ලයි විදිහට Antec කියන මෙන්න මේ පවර් සප්ලයි බ්‍රෑන්ඩ් එක. මොකද දැන් ලංකාවේ ටික ප්‍රසිද්ධ වගේම තමයි මේක වර්ල්ඩ් වයිඩ් ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක් Antec කියන්නේ. කිසි ප්‍රශ්න නැතුව උගක් කල් පාවිච්චි කරන්න පුළුවන් හොඳ බ්‍රෑන්ඩ් එකක්. ඉතින් මෙයා මේ PC එකට මම වොට් 650ක තෝරගන්න වෙන මොකක්ද හින්දා නෙමෙයි. මෙයා පස්සේ PC එක අප්ඩේට් කරනවා කියන්නේ. ඉතින් මෙයා PC එක අප්ඩේට් කරනකොට RX 580 8GB VGA එකක් එක්ක Ryzen 7 එකක් තමයි දානවා කිව්වේ. රයිට්. ඉතින් Ryzen 7 වගේ එකක් දානකොට අනිවාර්යයෙන් හොඳ පවර් සප්ලයි අනිවාර්යයෙන්ම PC එකේ තියෙන්න ඕනේ. ඉතින් මේ වගේ වොට් 650 80 plus bronze වගේ පවර් සප්ලයි එකක් දානකොට ගොඩක් මේ වගේ PC එකේ හොඳයි කියලා මම නම් කියනවා. ඉතින් මෙන්න මේ පවර් සප්ලයි එක රුපියල් 13000ක් වගේ වෙනවා මේ විදි ලංකාවේ. රයිට්. ඉතින් මේක වෙනවා ඉතින් 13000ක් මේ විතර මේ වෙද්දි ලංකාව ඇතුළත. රයිට්. ඉතින් මේ වෙද්දි අපිට 1,20000ක් වියදම් වෙලා තියෙනවා අපේ බිල්ඩ් එකට. ඉතින් ඊළඟ දේ වැදගත් දේ තමයි කේසින් එක. ඉතින් මේ ගල දේවල් එක්ක ඔයාගේ ලික්විඩ් කූලර් එක උඩින් ටොප් මවුන්ට් කරගන්න පුළුවන්. ඉතින් හොඳ ඉඩ කඩ තියෙන කේසින් එක අනිවාර්යෙන්ම ඕනි. මම මෙතෙන් තෝරගත්තේ RateMac F01 ARGB කේසින් එක. මොකද RateMac F01 ARGB කේසින් එක තමයි මේ ඉස්සරහින් එන ෆෑන් තුනට අමතරව ඔයගොල්ලෝ උඩ පොඩ්ඩක් ඉඩ කඩ තියෙනවා. ඔයගොල්ලන්ගේ ලික්විඩ් කූලරේ මවුන්ට් කරගන්න. ඒ වගේම තමයි මම මේ තෝරගත්ත මදර් බෝඩ් එකෙත් ඔයාලා මෙන්න මේ පුංචි ගැට්ටක් තියෙනවා. මේකත් එක්ක පොඩ්ඩක් ඉඩ එහෙ මෙහෙ කරලා ඔයගොල්ලන්ට රේඩියේටරේ ටොප් මවුන්ට් කරගන්න තියෙන ඉඩ කඩ මෙන්න මේ කේසින් එකේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් ඔය දේවල් එක්ක මම මේකත් ඇඩ් කරගන්නවා අපේ බිල්ඩ් එකට රුපියල් 11000යි කියලා. රයිට්. ඉතින් ඒකත් ඇඩ් කරගමු 11500 කියලා අපි මේකට. රයිට්. එතකොට 1,33,000 ගිහින් තියෙන මේ වෙද්දි අපි තෝරාගත්ත දේවල් වලට. ඉතින් ඊට පස්සේ අපි තෝරාගත්ත දේවල් ගැන කතා කරොත් එහෙනම් මෙයාට කීබෝඩ් එකේ මවුස් එකකුත් ඕනි කිව්වා මේ PC එකටම. ඉතින් කීබෝඩ් එකේ මවුස් එක ගැන කතා කරොත් එහෙම මම මෙතෙන් තෝරගන්න කීබෝඩ් එක තමයි ලංකාවේ තියෙන ගණන් අඩුම ගේමින් කීබෝඩ් එකක් විදිහට කාලයක් තියාගන්න පුළුවන් එක තමයි Fantech Fighter 2. එහෙම නැත්නම් Fantech K613L Fighter 2 කියන මෙන්න මේ කීබෝඩ් එක. මොකද මේක මෙටල් තමයි හදලා ඉවන්නේ. මේ යට තියෙන ෆ්‍රේම් එක. ඉතින් ගොඩක් කල් තියාගන්නවත් එක මේක මෙකැනිකල් කීබෝඩ් එකක්. RGB patterns color මාරු කරන්න පුළුවන්. මේකේ software වෙනම තියෙනවා. ඉතින් ওই දේවල් එක මේ කීබෝඩ් එක තමයි දැනට ලංකාවේ එක්කෙන්ට ගන්න තියෙන බජට්ම කීබෝඩ් එක. හැබැයි ඉතින් මේක සාපේක්ෂව අනිත් කීබෝඩ් වලට ගොඩක් බරයි. මොකද මේක මෙටල් තියෙන ප්ලේට් එකක් මේ ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මෙන්න මේ මෙටල් ප්ලේට් එකක් ඉන්නේ. ඉතින් ඔය වගේ තමයි කීබෝඩ් එක අපිට පේන්න තියෙන්නේ. ඉතින් මේක මේ විදිහ වෙනවා රුපියල් 3000ක් 3500ක් වගේ වෙනවා. රයිට්. ඉතින් අපි ඒකත් ඇඩ් කරගමු 3200යි කියලා. ඉතින් මේකේ මවුස් එක වෙන්නේ වෙන මොකක් නෙවෙයි Fantech X5 Thor කියන මවුස් එක. ඉතින් ඒකත් අපි මට තෝරගන්න මවුස් එක විදිහට ඒක තමයි යන්න තියෙන්නේ. මේ මවුස් එක වෙන රුපියල් 2500ක් වගේ වෙනවා. ඒ මවුස් එකත් එතකොට ඕගොල්ලන්ට රුපියල්
1,34,000ට තමයි ඉතින් මෙන්න මේ කෝටේෂන් එකට අදාළ වියදම් ටික ගියේ. ඉතින් ඔන්න ඉතින් ඉල්ලපු දේවල් ටික ඇඩ් කරලා ඔන්න මම බජට් එකට එයාට කෝටේෂන් එක හදලා දුන්නා. ඉතින් එයාගේ ඉල්ලපු දේවල් එක ඉතින් මෙයා මේකට ඇඩ් කරගන්නකො පස්සේ Asus frameless monitor එකක් 1080p සහ Xiaomi webcam එකක්. ඉතින් මම Xiaomi webcam එක හැමතැනම බැලුවා නමුත් ඒක හොයාගන්න තිබුණේ නැහැ. සහ Asus monitor එක තිබුණේ කොතනෝ වැඩි හොයාගන්න. ඉතින් ඒ දෙක එයා පස්සේ තමයි ඇඩ් කරනවා කිව්වේ. නමුත් එයාගේ මේලි අයිටම් ටික මොනවා කිව්වේ ඔන්න ඔය ටික. ඉතින් ඔන්න ඉතින් එයාගේ බිල්ඩ් එකට දාලා කෑලි ටික ඔන්න දාලා පියාට පෙන්නුවා. ඉතින් ඔයාට යන 1,38,000ක් වගේ මුදලක් වෙනවා මේ වගේ මේ පාස් ටික ගන්න. ඔන්න ඉතින් විසුකමල් වගේ බිල්ඩ් එකේ වැඩ ඉවරයි. ඉතින් එහෙනම් ඉතින් ඔයාලගේ කෝටේෂන් එක මේ විදිහට හදාගන්න ආසෙක් කෙනෙක් ඉන්නවනම් ඔයාලගේ PC එකක් හදාගන්න ආසෙක් කෙනෙක් ඉන්නවනම් ඉතින් දැන් අපිට කතා කරන්න පුළුවන්. අපේ ෆෝන් නම්බර්ස් පල්ලෙහා තියෙනවා. ඉතින් ඒකට කන්ටැක්ට් කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් හැමෝම තවත් අලුත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලන්ට සුබ දවසක්.